ऑटो डीजल लीटर एक मिल ये मध्यम रात्रि सीट क्रियात्मक वन पारधि रुपया पहलवकिन पहल दमातिबेनवा ए अणु ऑटो डीजल लीटर एक नव मिल सटहन वाणे रुपया हारसिय पहाकलिसाय भूमि ते लीटर याक्त रुपया दहाकिन पहल दमातिबेनवा एहि नव मिल सटहन वी एत्ते रुपया तुनसिय पनस पहाकलिसाय सेसु इंधन मिलगणन संशोधने वाणे नति बबाय लंका खनिज तेल नीतिगत संस्थाव निवेदने कले मेम मिलगणन वलट सापेक्षव ऑटो डीजल हा भूमि तेल मिल पहल दमन बव इंडियन ऑयल समागम प्रकाश कला बस्कास्तु පහළ දැමීමට ඇති හැකියාව පිළිබඳව දින දෙකක් තුල ජාතික ගමනාගමන කොමිෂන් සභාව වෙත දැනුම් දෙන බවයි ලංකා පෞද්ගලික බස් හිමියන්ගේ සංගමයේ සභාපති ගැමුණු විජේරත්න ප්‍රකාශ කළේ යම් සහනයක් අපි ලබා දෙන්න ජනතාවට කටයුතු කරන නම් මොකද අපි දැන් ජනතාවගේ කතා බහක් තියෙනවා රුපියල් 25ක් කියන්නේ ලොකු මුදලක් ඒක අඩු කිරීමේදී සහනයක් ලබා දෙනවද කියලා අපිට දින දෙකක්වත් අවශ්‍ය වෙනවා අපේ බස් හිමියන් සමගත් අධ්‍යක්ෂ මණ්ඩලයත් සමග සාකච්ඡා කරලා දින දෙකකින් අපිට ජාතික ගමනාගමන කොමිෂන් සභාවට දැනුම් දෙන්න හැකියාව අත්‍යවශ්‍යයි කෙසේ වෙතත් මීට පෙර අවස්ථා දෙකකදීම ඩීසල් මිල රුපියල් 10කින් 5කින් පමණ අඩු කළද එහි වාසිය ජනතාවට හිමි වුණේ නැහැ. එවැනි පසුබිමක මෙම අවස්ථාවේදී හෝ බස් ගාස්තු පහළ දමනු ඇති බවටයි මගින් බලාපොරොත්තු වන්නේ. මේ අතර බස් ගාස්තු සංශෝධනයට අදාළ ගණනය කිරීම අනුමැතිය ලබා ගැනීම සඳහා ප්‍රවාහන අමාත්‍යවරයා වෙත අද යොමු කරන බවයි ජාතික ගමනාගමන කොමිෂන් සභාවේ අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය නිලයන් විරෙන්ඩා සියතට ප්‍රකාශ කළේ. මේ ඉන්ධන මිල අඩු වීමත් සමගම බස් ගාස්තු අඩු කළ හැකිද ඒ හැකිනම් කොතරම් ප්‍රමාණයකින්ද කියලා ඒ අද දිනේදී අපි නිම කරලා අපගේ නිර්දේශ සහිතව ප්‍රවාහන අමාත්‍යතුමා වෙත යොමු කරනවා අමාත්‍යතුමාගේ අනුමැතියෙන් පසුව අපි ප්‍රකාශයට පත් කරනවා අඩු කළ හැකිද හැකිනම් කොතරම් ප්‍රමාණයකින්ද කියලා අඩු වීම සිදුන්ට ඒ අඩුවීම ශ්‍රී ලංකා බස් රථ පෞද්ගලික බස් රථ අන්තර් පළාත් බස් රථ සහ පළාත් බද බස් රථ යන සියලුම බස් රථ වලට සංශෝධනය සිදු වෙනවා දවස් දෙකක් ඇතුළත මේ තීරණය डीजल रुपया पहलो की अडुनाट स्पेयर पार्ट्स वाली इंजन ऑयल वाली टायर वाली यानो कोटा किसी में अडुआ ना इधर तीन नोटा तुंगुने की वेडियन थी ने रुपया पहलो की डीजल अडुना के लिए आप इतने किसी में अतक इंग वासी अग ना तब अडुएन लोग तो डीजल की अडुना ना होता है सामान्य का देसी अग पितर अडुना ना भूमि तेल मिल अडवीम संबंधी समस्त लंका पोदु दीवर सम्मेलने जातिक संविधायक रत्न गमगे पलकले मेवन अधासा रटे जनाधिपति वरया प्रकाश पात्र अतुरु एवेदी दीवरेंट सहन देने वेकिल एवेदी को सहन देने वेकिल मुकद दीपु सहन ईरायना रुपया 10000 भूमि तेल मिल अडु कलतु ओहर निकम कैलनिकगे पालमेटी पोल्लेल्लक केन वगे वडन्ने रुपया 365 तिविच्च भूमि तेल लीटर देन 10000 अडु कलला केनोन अपि अडु कराय केल 320 किन इहल दमो भूमि तेल 2.7 किन अडु कलला එක කිසිසේත්ම ප්‍රමාණවත් වෙන්නේ. දීවරයට කට උත්තර නැති වෙලා තියෙනවා. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.